ආයුබෝවන් හැමෝටම සතියකින් විතර වීඩියෝ එකක් කරන්නත් බැරුව ගියා. කජු ගැන ගොඩක් විස්තර කතා කරන්න තියෙනවා සීසන් එකකුත් එන හින්දා ඉස්සරහට. ඉතින් ලංකාවේ කජු විතරක් කරන අපි දුල්ෂාන් කැෂු කියන්න පුංචි කාරණාවක් තියෙනවා. දැන් මේ දවස්වල නම් කජු ලංකාවේ කජු ඇට එක එන්නේ අපිට 1150ට විතර වගේ. එතකොට මට හිතෙනවා සීසන් එක වෙද්දී රුපියල් 100ක් 200ක් විතර ප්‍රයිසස් අප් වෙයි කියලා. ඔයාලට තියෙන හොඳම ක්‍රමය තමයි දැනට දැම්ම මේ කියන්නේ නත්තල් කිට්ටු වෙනකම් ඉන්නේ නැතුව ජනවාරි කිට්ටු වෙනකම් ඉන්නේ නැතුව අවශ්‍යතාවයක් තියෙනවා නම් කැෂු ඕඩර් එකක් දාගන්න පුළුවන්. අපි තාමත් කිලෝ දෙකකට වැඩි ඕඩර් සේරම ඩෙලිවරි ෆ්‍රී එවන්නේ. ඊට අමතරව කොළඹ ටවුන් ඒරියා වලින් ගන්න කට්ටියටත් එහෙම හැම සතියෙම සිකුරාදට අපේ වාහනයක් එනවා. සිකුරාදා සෙනසුරාදා දෙක කොළඹින් ගන්න පුළුවන්. පළවෙනි මේ පණිවිඩය තමයි ඒක. දෙවෙනි කාරණාව තමයි අපි දෙසැම්බර් පළවෙනිදාට අපේ මේ දවස් ටිකේම ඒකත් එක්ක හිටියේ. අපි අලුතෙන් වෙබ්සයිට් එකක් හැදුවා. වෙබ්සයිට් එකේ ලොන්ච් එක තියෙනවා දෙසැම්බර් පළවෙනිදාට. ඔයාලට පුළුවන් ඉස්සරහට වෙබ්සයිට් ලෝකේ ඕනෑම තැනක ඉන්න කෙනෙකුට අපේ වෙබ්සයිට් එකෙන් අපේ ප්‍රොඩක්ට්ස් ටික බලලා ඕඩර් එකක් ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් ඒ කාරණාවත් ගොඩක් සතුටින් මතක් කරනවා. තුන්වෙනි කාරණාව තමයි අපි ඔයාලට ඩෙලිවරි ෆ්‍රී දෙන එක කවදාවත් නතර කරන්නේ නෑ. මම කජු වෙළෙන්දෙකුටත් වැඩිය කජු නිෂ්පාදකයෙක් විදිහට මං කැමති ගොඩාක් ගණන් වැඩි මේ කජු පුළුවන් තරම් අඩු මිලට ඔයාලා ගෙදර පත් කරන්න. කිලෝ එකට දෙකට වැඩි ඕනම ප්‍රමාණයක් මං ඩෙලිවරි ෆ්‍රී විදිහට ලබා දෙනවා. ඒ අර කොළඹ ඒරියා වල ඉන්න අයට වගේම ලංකාවේ ඕන තැනක ඉන්න කට්ටියට. ඒ කාරණාවත් මතක් කරන්න ඕන. මේ ඒකට කියන්නේ ඒකේ මට ලොකු ප්‍රොෆිට් එකක් නෑ. ඒකට බොක්ස් එකකට දාලා සේෆ්ටි එවලා පැකින් කොස්ට් එක, ඊට පස්සේ ඩෙලිවරි චාර්ජ් එක, හෝම් ඩෙලිවරි චාර්ජ් එක ටිකක් අපි අර දවසින් පැය 24කින් ඩෙලිවර් කරන හින්දා ටිකක් ඒකට ඩෙලිවරි චාර්ජ් එක ටිකක් වැඩි, හොඳ තැනකින් තමයි කරන්නේ. එතකොට ඩෙලිවරි චාර්ජ් චුට්ටක් වැඩි. ඉතින් ඒ සේරම දරාගෙන තමයි එවන්නේ ඔයාලට අඩුම මිලට කජු ගෙදරටම ලබා දෙන්න ඕන හින්දා. ඉතින් ඒ දේවල් නතර කරන්නේ නැහැ මම. මේ 2025 මේ අවුරුද්දේ වගේම 2026ත් අලුත් බලාපොරොත්තු ගොඩාක් එක්ක දුල්ෂාන් කැෂු අපි ඔයාලා ගාවට එන්න හිතන් ඉන්නවා. එහෙනම් ලංකාවේ කජු විතරක් කරන අපි ඔයාලගේ කජු අවශ්‍යතාවය සම්පූර්ණයෙන්ම සපුරන්න ලෑස්ති වෙලා ඉන්නේ. වෙනදා වගේ හැමදාම. එහෙනම් මට පොඩි ඕඩර් එකක්, ඔයාලගේ පුංචි ඕඩර් එකේ ඉඳලා ඕන ලොකු ප්‍රමාණයක කජු ඕඩර් එකක් තියෙනවා නම් අපෙන් ලබා ගන්න පුළුවන් විශ්වාසවන්තව සියයට දේශීය කජු වලින් ඔයාලගේ ඕඩර් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. එහෙනම් ඔයාලට ඕඩර් එකක් තියෙනවා නම් අපිට මෙන්න මේ නම්බරේට WhatsApp කරන්න. Thank you. සුබ දවසක් හැමෝටම.